live stream වලට හදන ගිහාන් මල්ලිගේ i3 10 gaming PC එක. Rage on that beat, going crazy. Hello guys, welcome කියලා පිළිගන්න ඕගොල්ලන්ව MSK කම්පියුටර් ආයතනයට. ඉතින් අද අපි කරන්නේ live streamer කෙනෙක්ගේ PC build එකක්. ඉතින් ඕගොල්ලොත් අනාගතයේදී live streaming වලට එන්න ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ වගේ build එකක් බලලා idea එකක් ගන්න පුළුවන් කියලා අපි හිතනවා. ඉතින් මම කලින් title එකේ දාලා තියෙනවා ඕගොල්ලන්ට කවුද කාටද අපි මේ build එක හදන්නේ කියන එක. ඉතින් ගිහාන් මල්ලි සාමාන්‍යයෙන් PUBG තමයි live stream කරන්න යා හිතාගෙන ඉන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා PUBG mobile, PUBG PC දෙකක් තියෙනවා. සාමාන්‍ය PUBG PC live කරන කට්ටිය ගොඩක් අඩුයි. PUBG mobile තමයි අපේ කට්ටිය ගොඩක් ලංකාවේ live කරන්නේ. ඉතින් game loop වගේ emulator එකක් හරහා තමයි මේ PUBG live එක stream කරන්නේ සාමාන්‍යයෙන් YouTube, Facebook මේ වගේ platform හරහා. ඉතින් Twitch එකේ ලංකාවේ ගොඩක් කට්ටිය අඩුයි stream කරන්නේ. ඉතින් Facebook තමයි වැඩිපුරම කට්ටිය stream කරන්නේ. ඒ වගේම YouTube උත් ගොඩක් කට්ටිය stream කරනවා. ඉතින් ගිහන් මල්ලිත් live streaming වලට එන්න තමයි ඉන්නේ. ඉතින් මේ build එකේ processor එක විදියට එයාගේ budget එකත් එක්ක අපි කතා කරලා යොදාගත්තා Intel 10 Gen එක. එහෙම නැත්නම් 10100F processor එක. ඉතින් මේක F කියන letter එකෙන් කියලා කියන්නේ මේකේ onboard graphics include වෙන්නේ නැහැ. ඉතින් එතකොට ආර අනිවාර්යයෙන්ම graphic card එකක් use කරන්න වෙනවා. ඉතින් මේක cores 4ක් සහ thread 8ක් තියෙන ඒ වගේම power friendly processor එකක්. ඒ කියන්නේ ගොඩක් power එක මේකට use වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම පොඩි දෙයකට තියෙන්නේ මේක සාමාන්‍යයෙන් RAM support කරනවා නම් 2666 වෙනකල් MHz වෙනකල් විතර සාමාන්‍යයෙන් RAM support කරන්නේ. ඉතින් ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාට ඒක XMP එකක් කරහා ඒක අඩු වැඩි කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඊට පස්සේ මේ motherboard එක විදියට සාමාන්‍ය මේ build එක budget කරන්න අවශ්‍ය නිසා අපි basic motherboard එකකට යනවා. නැත්නම් ඔයාලට මේකට 510 එකක් වුණත් use කරන්න පුළුවන්. නැත්නම් 460 වුණත් chipset එකක් use කරන්න පුළුවන්. නමුත් මේ build එක budget කරන්න අවශ්‍ය නිසා අපි H410 motherboard එක මෙතනදී use කරනවා. ඉතින් මෙතනදී පොඩි limitation එකකට තියෙන්නේ මේකට RAM port දෙකයි use කරන්න පුළුවන්. ඒතුව performance එකේ මේකේ durability එකේ ප්‍රශ්නයක් නැහැ. මොකද MSI brand එක කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ කොතන වුණත් build 10ක් ගියොත් 5ක් 6ක්ම 7ක්ම සාමාන්‍යයෙන් MSI brand එකෙන් තමයි යන්නේ. ඉතින් MSI කම්පියුටර් ආයතනයේට MSI ආයතනයේ සියලුම brands වලට PC parts වලට මේගොල්ලන්ගේ අපි ගත්තොත් partnership එක ඒගොල්ලෝ ලබාගෙන තිනවා. ඉතින් ඒ දේත් එක්ක සහ මේ build quality එකත් එක්ක අපි MSI brand එකම තෝරගන්න හිතුවා. ඉතින් H410A Pro motherboard එක තමයි සාමාන්‍යයෙන් ගොඩක් low budget PC build වලට brand new use කරනකොට ගොඩක් කට්ටිය use කරන්නේ. ඉතින් මේ motherboard එක ගොඩක් ඔයාගේ budget එකත් එක්ක ගැලපෙන හින්දා අපි මේක යොදා ගන්නවා. ඉතින් ඊළඟට මේකේ RAM එකක් විදියට 8GB RAM එකක් විතරයි එයා use කරන්නේ. නමුත් ඇත්තටම game loop වගේ software එකක් එක්ක නැත්නම් emulator එකක් එක්ක අපි ගණදෙනු කරනකොට අපි දැකලා තියෙනවා ලොකු PC build වල පවා සමහරවිට මේ game loop වල update තුලින් යම් බාධාවක් නැති වෙනවා. එහෙම නැත්නම් අපි ගත්තොත් පොඩි lag beam සිදු වෙනවා. අනිත් දේ තමයි ඔයා play කරනවා නම් සාමාන්‍යයෙන් 8GB හොඳටම ප්‍රමාණවත්. නමුත් stream කරනකොට OBS software එක හෝ Streamlabs software එකටත් යම්කිසි ප්‍රමාණයක performance කොටසක් වැය වෙන හින්දා අනිවාර්යයෙන්ම RAM එක 16GB තියෙන එක වැදගත් වෙන ඕනම game එකක් stream කරන live streamer කෙනෙක්ට. ඉතින් තවත් RAM එකක් එයා පස්සේ මේකට budget set වුණායින් පස්සේ add කරගන්නවා කියලා කිව්වා. ඒ නිසා 8GB RAM එකක් single kit එකක් තමයි අපි මේකට use කරන්නේ. ඉතින් මෙතනදී XVG brand එකේ RGB ARGB RAM එකක් තමයි අපි මෙතනදී එයාට ලබා දෙන්නේ. ඉතින් මේක හොඳ තේරීමක්. මොකද සාමාන්‍යයෙන් එයා RGB වලට පොඩ්ඩක් කැමති කෙනෙක් නිසා මේක හොඳ ස්ටයිලිෂ් පෙනුමක් තියෙන RAM එකක් විදිහට performance වැඩි RAM එකක් විදිහට අපිට යොදා ගන්න පුළුවන්. විශේෂම දේ තමයි මේකේ heat sink එකකුත් තියෙන නිසා වැඩි cooler එකකුත් RAM එකට ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මේකේ graphic card එක විදියට සාමාන්‍යයෙන් ඕනම build එකක තියෙන වැදගත්ම දේ විදිහට අද අපි සලකන්නේ graphic card එක. ඉතින් 1050 Ti card එකක් තමයි යා use කරන්නේ. සාමාන්‍යයෙන් PUBG ඒ වගේම යම් ඒ වගේ limitation එකක් තියෙන PC games උනත් අපිට පහසුවෙන් stream කරගන්න පුළුවන්. මොකද 1050 Ti 4GB card එක සාමාන්‍යයෙන් games play කරන කෙනෙක් නම් play කරන්න විතරක් නම් ඔයා PC එක build කරන්නේ ඕනම game එකක් අද වෙනකල් ආපු ඔයාලා 1080p resolution එකේ
කිසිම ප්‍රශ්නයක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. නමුත් ස්ට්‍රීම් කරද්දී ටිකක් වැඩිපුර performance වැය වෙන හින්දා හැම ගේම් එකක්ම ඔයාලට ස්ට්‍රීම් කරන්න වෙන්නේ නැහැ. නමුත් මෑතක් වෙනකල් ආපු ඕනම ගේම් එකක් වගේ සාමාන්‍යයෙන් මේක ස්ට්‍රීම් කරගන්නත් හැකියාව තියෙනවා. ඉතින් තවත් දෙයක් තමයි මේක සාමාන්‍යයෙන් පවර් එක වැඩි රික්වයර්මන්ට් කරන්න නැති කෙනෙක්. අපිට අමතරව මේකට පවර් එකක් දෙන්න අවශ්‍ය නැහැ වැඩි එළියෙන්. ඉතින් ඒ නිසා ඒකත් ගොඩක් හොඳයි. මොකද ලොකු පවර් සප්ලයි එක යන්න තියෙන වියදමත් අපිට මෙතනදී ඉතුරු කරගන්න පුළුවන්. ඒ නිසා 1050 Ti කාඩ් එක කියන්නේ බජට් ෆ්‍රෙන්ඩ්ලි, ඒ වගේම පවර් ෆ්‍රෙන්ඩ්ලි, ඒ වගේම පර්ෆෝමන්ස් එකක් හොඳ අතින් අපිට බලා ගන්න පුළුවන්. මිඩ් රේන්ජ් එකේ වගේ කාඩ් එකක් තමයි මේක. ඉතින් 4GB වීඩියෝ RAM එකකුත් තියෙන නිසා එඩිටිං වැඩ කටයුතු සාමාන්‍යයෙන් මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට මේක පවර් සප්ලයි එක විදියට Corsair CV450 80+ bronze පවර් සප්ලයි එකක් යොදා ගන්න. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති මගේ channel එකෙන් එන හැම brand new PC එකකටම 90%ක් වගේම යොදාගන්නේ Corsair. ඉතින් ඒකට හේතුව අනෙක් brand නරකයි කියන එක නෙමෙයි. සාමාන්‍යයෙන් Corsair කියලා කියන්නේ වර්තමානයේ වෙනකොට power supply ඒ වගේම RAM කියන memory kit කියන මේ හැම product එකක්ම ටිකක් ඒගොල්ලන්ගේ බලය පතුරගෙන තියෙන brand එකක්. ඒක සාමාන්‍යයෙන් quality එකෙන්ම තමයි ඒ තැන ඒගොල්ලෝ හදාගෙන තියෙන්නේ. ඒ නිසා කස්ටමර් වුණත් කඩේ ෂොප් එකට ආවම මුලින්ම ඉල්ලන්නේ Corsair එකෙන් දාන්න කියලා තමයි. ඉතින් ඒ නිසා අපිත් රෙකමන්ඩ් කරන බ්‍රෑන්ඩ් එකක් විදිහට Corsair හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ බිල්ඩ් එකට මේ පවර් සප්ලයි එක හොඳටම ඇති. ඉතින් මේකට මෙයාට 1650 සුපර් කාඩ් එකක් වුණත් යූස් කරන්න පුළුවන් මේ සප්ලයි එකේ රේන්ජ් එක අනුව. ඉතින් බජට් ෆ්‍රෙන්ඩ්ලි ඒ වගේම හොඳ පවර් එකක් දෙන පවර් සප්ලයි එකක්. ඉතින් මෙතන මේ 80+ bronze කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේක 80%ක දක්වා කාර්යක්ෂමතාවයක් ලබා දෙනවා. ඉතින් මීට වඩා හොඳ performance එකක් ගන්න 550 එහෙම නැත්නම් gold model එකකට යන්න පුළුවන් ඉස්සරහා upgrade එකකදී. ඉතින් මේ build එකේ storage ගැන කතා කරනකොට එක NVMe එකක් විතර අපි මෙතන යොදාගන්නේ. ඒකට හේතුව මෙයා PC build එකේ පොඩ්ඩක් budget විදිහට කරන්නේ. අනිත් එක තමයි editing වගේ software ගොඩක් use කරන්නේ නැහැ. ඉතින් game loop එකත් මෙයා C drive එකට තමයි install කරගන්නේ. ඒ වගේම PUBG එකත් ඒකටම තමයි install කරන්නේ. ඉතින් වෙනත් game උත් තාම live stream කරන්න යට අදහසක් නැහැ. PUBG විතරයි live stream කරන්නේ. ඊට පස්සේ requirement එක අනුව තවත් අමතර hard disk එකක් යොදාගනි. එතකල් එයා 128GB NVMe කාඩ් එකක් තමයි use කරන්නේ. ඉතින් ඒකත් හොඳ choice එකක්. ඉතින් මෙතනදී අමතර දෙයක් පොඩ්ඩක් මතක් කරන්නම්. දැන් අපිට මේ processor එකත් එක්ක යනකොට ඒකත් මට පොඩ්ඩක් නැවත මම මතක් කරන්න. i3-10F processor එකක් ඇද්දී සාමාන්‍යයෙන් ඔයා එදිනදා වැඩ කටයුතු නැත්නම් game play කරන්න විතරක් ඒ වගේ දෙයකට සාමාන්‍යයෙන් මේක use කරනවා නම් මේකට එන stock call එක උනත් හොඳට ප්‍රමාණවත්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් game එකක් play කරන කෙනෙක්ට personally සාමාන්‍යයෙන් stock call එක මේකේ හොඳටම ප්‍රමාණවත්. නමුත් මෙතනදී stream එකක් මෙයා කරන නිසා ඒ වගේම සාමාන්‍යයෙන් පැය 4-5ක් සමානට එක දිගට අපි දැකලා දෙනවා game live stream කරනවා. ඊටත් වැඩියෙන් live stream කරනවා. යන්න එහෙම වුණාම අපි ගත්තොත් එහෙම PC එක හොඳටම stress වෙන නිසා විශේෂයෙන් processor එක හොඳටම stress වෙන නිසා අනිවාර්යයෙන්ම aftermarket cooler එකක් යොදා ගන්න වෙනවා. ඉතින් අන්න ඒ නිසා තමයි මේ Darkflash shadow කියන ARGB aftermarket cooler එක අපි යොදාගෙන තියෙන්නේ. ඉතින් මේකේ casing එක විදියට Red Max F01 casing එක යොදා ගන්නවා. ඉතින් මේකත් ගොඩක් හොඳ cooling එකක් තියෙන casing එකක්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක අපි unbox කරනකොට front එකේ fan තුනක් තියෙනවා. ඒ වගේම back එකේ එක fan එකකුත් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ cool එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහත් මේකේ mesh එකක් තියෙනවා. ඉතින් ඒ නිසා හොඳට temperature එක management කරගන්න මේ casing එකට හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු මේ PC build එක කොහොමද build වෙන්නේ කියන එක. Cruising in my lane fast, call it high speed. I've been working hard, yeah, I've been working nightly. If you think you'll win, ha, not fucking likely. I be taking shots, yeah, cold-blooded, icy. Watching numbers grow is what I call sightseeing. In the front row, run it up when they hype me. The following grows, they know how to ignite me. Call me CEO, I've been running shit right, see. And I ain't playing games, I create my own lane, making pleasure out of pain, turning losses into gains, I'm the boss, I'm making change. I've been rocking this exchange, popping off and risking things. Gonna make a fucking name, I just wanna be famous.
But I don't want that cheap fame, no I'm not that vain. I just wanna be greatness. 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 Ain't no motherfucker in this world can do it like me. Open up your eyes and insert a little rising. You don't have to love me, you don't have to like me. Got enough love in myself and my psyche. You should have the same in your brain nightly. If you wanna taste, bitch, you can fucking try me. If you wanna hate, bitch, you know where to find me. And if you go and hate this, you can fucking bite me. Okay, I'm going off every chance I get. I don't really take a loss, well, I'll admit. That's why I'll make it to the top, yeah, I commit. And no, I'm never getting lost, I get after it. Investing in my own stock, cause it's faster than any crypto hits go, let me spend. Everything that you see is something I invent. And it's only a percent. I'm gonna take shots. If I miss all, forget it. I'll take a fat loss just to learn all that's in it. I'm taking snapshots, learning how to fall and get it. I'm getting back up, always stand tall, don't sweat it. I never back up, I don't miss a thing or regret it. I'm always learning, you could call me academic. I'm always working, never been apathetic. Bad energy is like a poison, needs some antiseptic. ඉතින් guys මේ තියෙන්නේ ගිහාන් මල්ලිට අපි ස්ට්‍රීමින් කරන්න හදලා දුන්න ගේමින් PC එක. ඉතින් එයා PUBG තමයි සාමාන්‍යයෙන් ස්ට්‍රීම් කරන්න ඉන්නේ. ඉතින් තාම ස්ට්‍රීම් පටන් අරගෙන නැහැ. ස්ට්‍රීම් වලට එන්න ඉන්න කොල්ලෙක්. ඉතින් අපි හදවත තිබ්බ සූපතන ගම අපි එයාගෙන් දැනගමු කොහොමද MS කම්පියුටර් ස්ටෝර් ගත්තේ. ඒතර මල්ලි කොහෙද ඉන්නකෝ ගම්පහ. ඒතර මේ ආසන්නේ වුණත් ගොඩක් ෂොප් පහු කරගෙන MS කම්පියුටර් ආයතනය කොහොමද ඔයා දැනගත්තේ? ඒ වගේම ඇයි එන්න හිතුනේ මෙච්චර දුරක් ඔයාට මේ බිල්ඩ් එක කරගන්න? ගොඩක් වීඩියෝස් වලින් බැලුවා YouTube එකේ. බලලා හිතුණා ඇවිල්ලා බලන්න ඕනේ කියලා. ඇවිල්ලා බැලුවාම බරු ටික තෝරගන්න උදව් කළා හිටුවා අය. එහෙම තමයි. ඔව් එතකොට මේ දැන් සාමාන්‍යයෙන් ස්ට්‍රීම් කරන්න හිතුනේ දැන් අපිට කියන්න බෑනේ දැන් සාමාන්‍යයෙන් ඔයා එතකොට දැන් අපි හිතමු දැන් මැද ඉඳන් පටන් ගන්න කියන්නේ මුලින් ඉඳන් පටන් ගන්න එක. ඒක තවත් ඇති මේ වගේ දැන් සාමාන්‍ය දිගටම PUBG ගහන අය දැන් ඇත්තටම කිව්වොත් ස්ට්‍රීම් කරන්නේ බොහොම ටික දෙනයි. සමහර විට ඒගොල්ලන්ට වඩා ඇති ගොඩක් ප්ලේ කරන්න පුළුවන් දක්ෂ කොල්ලෝ ලංකාවේ. ඉතින් ස්ට්‍රීම් කරන්න PC එකක් නැතුව අයිඩියා එකක් නැතුව ඉතින් ඔයා පටන් ගන්න කෙනෙක් විදියට ඇයි PUBG ස්ට්‍රීම් කරන්න හිතුනේ? ඔයා කියන්නේ PUBG ගොඩක් අය ඉඳන් ප්ලේ කරනවද කොහොමද කියන එක? ෆෝන් එකකින් ප්ලේ කරනවා. ඒ වගේම PC එකකින් ප්ලේ කරනවා. මේ ආසාවක් ඇති වුණා ස්ට්‍රීම් එකක් කරන්න. right. ඉතින් ඔයාලට හොඳම දේ අපි තෝරලා දීලා තිනවා. ඉතින් ඔයාගේ ස්ට්‍රීම් ලයිෆ් එකට අපි සූපතන ගම best of luck. ඉතින් අපි නැවතත් මේ වගේ PC build එකකින් ළඟදීම හමු.